අපි මේ පැමිණ සිටින්නේ ලෝකයේ කිසිම දහමක පෞකාරයයි හංවඩු ගසන අයට විමුක්තිය නොලැබුණු යුගයක අපේ බුදුරජාණන් වහන්සේ දහස් ගණක් මිනිසුන් මරපු කෙනෙකුට අරහත් භාවයට පත් වෙන්නට මඟ පෙන්වපු මේ මහරහතන් වහන්සේගේ වික්‍රමයක් සිදු වෙච්ච පින්කඩ. ඒ නිසා මෙය අති උතුම් පරම පවිත්‍ර පූජනීය බිමක්. මේ අඟුලිමාල චෛත්‍ය රාජයාණන් වහන්සේ. අඟුලිමාල චෛත්‍ය නිර්මාණයට හරිම රසවත් කතා පුවතක් තිබෙනවා. අඟුලිමාල මහරහතන් වහන්සේ දිනක් පිරිසුකා වඩින විට දුටුවා ප්‍රසූත වේදනාවෙන් විඳින අම්මා කෙනෙක්. උන්වහන්සේට ඒ ගැන දුකක් ඇති වෙලා බුදු පියාණන් වහන්සේ සමග මේ ගැන කිව්වට පස්සේ බුදු පියාණන් වහන්සේ කියනවා ධර්මය සූත්‍ර දේශනාවක් අඟුලිමාල සූත්‍ර දේශනාව කියලා දීලා කියනවා සත්‍යක්‍රියාවක් කරන්න මම ආර්ය ජාතියේ උපන්නට පස්සේ කිසිදු පවක් කළේ නෑ. ඇයි මේ එහෙම කිව්වේ? මෙතුමා දහස් ගණන් මරපු කෙනෙක්. දැන් රහත් වුණා. මහාන වුණාට පස්සේ මම මිනිස්සු බැලුවේ නෑ. බලන්න බුදුදාවේ වෙනස. ආර්ය ජාතියේ උපන්නාට පසු මම කිසිදු වරදක් කළේ නෑ. ඒ සත්‍යානුභාවී මේ අම්මගේ ප්‍රසූත වේදනාව දුරු වෙලා දරු ප්‍රසූතිය පහසු කෙරේවා කියන බුදුරජාණන් වහන්සේ අදිෂ්ඨානය සත්‍යක්‍රියාවක් සමග අඟුලිමාල පිළිත කියලා දුන්නා. මේ මහරහතන් වහන්සේ මෙතෙන්ට වැඩම කරලා මේක අස්සේ තමයි ඒකේ වැඩම කරලා අලිමා පූර්වට අඟුලිමාල පිළිතුරා. ඒක සමනය කරන නායකී අවසන් වෙන පියාදුව අම්මා ඉතාම පහසුවෙන් අම්මත් දන්න දරු වැඩිය ප්‍රසිද්ධ කරා. එදා පටන් ඒ දරුවා කිසිම වේදනාවක් නැතුව අපේ බුද්ධ ශාසනයේ මහානකම ලැබුවා ඒ දරුවා. ඉතින් ඒ වගේ අතීතයක් තියෙන තැන මහරහතන් වහන්සේගේ බල මහිමේ කොතරම්ද කියලා අපිට හිතන්න තියෙනවා. පිරිතේ බල මහිමේ කොතරම්ද කියලා පෙනෙනවා. විශේෂත්වය තමයි ආර්ය ජාතියේ උපන්නට පස්සේ කියන එක. ආර්ය ජාතිය කියන්නේ බුද්ධ ශාසනය. බුද්ධ ශාසනය උපත ලැබුවට පස්සේ යා බොරු වැරදි සිතයක් කරේ නෑ. ඒ සත්‍ය අනුභවයෙන් තමයි මේ පිළිද දේශනා කරන්නට අඟුලිමාල මහරහතන් වහන්සේට අවස්ථාව ලැබුණා. එකෙන් අපිට හිතන්න වැදගත්ම දේ තමයි බුදු සමය කියන්නේ පෞකාරයාට ගල් නොගසන දහමක්. පෞකාරයාටද නිර්වාණ සුවය විදිය හැකි දහමක්. ඉතින් මේ ස්ථානෙට ඉන්පසු නිතරම ගැමිණි මාමුලේ ඇවිල්ලා අර අම්මා හිතුවේ කුටිය ළඟට දරු ප්‍රසූතිය පහදිය කරනවා. අදටත් ජනප්‍රවාදී පවතින වනසතුන් ඇවිල්ලා දරු ප්‍රසූතිය කරනවලු මෙතන. හරිම පහසුයි. ඒ තරම් දැන. ඒ වගේම පොතපතේ සඳහන් වෙනවා මේ ගල මෙතන පේන්නේ නැහැ. Hindu සංස්කෘතියත් එක්ක උතන ඇතුලේ ගලක් තිබිලා තිබෙනවා. එක් විශ්වාස කරනවා බුදුරජාණන් වහන්සේ ගල මත ඉඳගෙන ධර්ම දේශනා කරා. අඟුලිමාල මහරහතන් වහන්සේ පිරිත දේශනා කරේ ඒ ගල මත කියලා. ඒ ගල සෝදලා වතුර බොනවා Hindu කාන්තාවෝ දරුවෝ ඇති වෙන්නත් දරු ප්‍රසූතිය පහසු වෙන්න. එහෙම දැනක් මේ දකින්නට තියෙන්නේ නම් විදේශ රටවල විශේෂයෙන්ම ලාවෝසය, බුරුමය වගේ රටවල් වලින් යන ඔය රන් පුංචි පත්තිරුවක් වගේ එකක් ඒක උතන අලෝලා දරුවන් ලැබෙන්නට ප්‍රාර්ථනා කරනවා. ඒක පිස පිළිසිඳ ගන්න. ඒ වගේම දරු ප්‍රසූතිය පහසු වෙන්න ප්‍රාර්ථනා කරනවා. ඉතින් අන්න ඒ වගේ අති උතුම් පූජනීය පිටකයි අපි මේ උතුම් පූජනීය මේ දේශනා කරන්නට යෙදුන අඟුලිමාල පිරිතේ කොටසක් නායක සත්‍යයනා Japa
සහ උතුර බුදුරජාණන් වහන්සේගේ අධිෂ්ඨාන ශක්තිය ඔබම දෙනාට සසර පුරාම ආශිර්වාද පිණිස වේවා. සාදු සාදු සාදු. අපේ සිරිසුපර වන්දනා චාරිකාවේ අධ්‍යක්ෂක මණ්ඩලය කාර්ය මණ්ඩලය සිහිපත් කරමින් ඒකේ අවබෝධයක් ප්‍රඥාවක් හැකියාවක් තියෙන දැනුමක් තියෙන අක්කත් අයියත් ප්‍රමුඛත්වයෙන් බුදුන්ගේ දේශයේ දකින්න බලන්න වඳින්න පුදන්න පැමිණිච්ච ශ්‍රී ලාංකික මව්පියෝනේ පින්වත්නි තථාගතයන් වහන්සේගේ ජම්බුද්දීපේ කියපුවාම අපේ හදවත් වලට හරි ආසාවක් තියෙනවා ලුම්බිනිය බුද්ධගයා බර්ණැස කුසිනානගරය කියලා වන්දනා කරගන්න. මේ ස්ථාන වලින් ඔයාලා කීපයක් වන්දනාමාන කරමි. අද මේ ඇවිත් ඉන්නේ මගධ රාජ්‍යයට. හොඳට අහගන්න වැදගත් වටිනා දේවල් ඔයාලගේ ජීවිතවලට ශ්‍රවණය කරන්න අවස්ථාව ලැබෙනවා. සොළොස් මහ ජනපද 16න් ප්‍රබල රාජ්‍යයි රජගහ නුවර. එහෙම නැත්නම් ඒවා මේසුතං ඒකං සමයන් භගවා සාවස්ත්‍යං නැත්නම් වාරාණසියන් කිව්වා වගේම රාජගුහේ විහෙරති කියලා ශ්‍රවණය කරන්න ලැබෙන්නේ මේ මගධ රාජ්‍යය. රජගහ නුවර කියන වැදගත් වටිනා කාරණා කීපයක්. සරියුත් මොගලන් මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ ගම පිප්පලි ගුහාව මහා කාශ්‍යප මහ රහතන් වහන්සේගේ මූලිකත්වයෙන් ප්‍රථම ධර්ම සංගායනාව සිදු කිරීම නමස්කාරයේ ආරම්භ වීම කසාවත නිර්මාණය කිරීම සතරවරන් දෙවිවරු දතරාෂ්ට විරෝධ විරූපාශ්‍ර වෛශ්‍රම දෙවිවරු වැඩපු ඒ වගේම ඉසිකිලි සූත්‍රයේ මහා කස්සපත්තේර බොජංග පිරි සූත්‍රයේ ආටානාටි සූත්‍රයේ සජ්ජායන කිරීම බුදුන් වහන්සේ වස් කාල 5ක් වැඩ සිටීම ප්‍රථම ආරාම පූජාව සිදුවීම මං හිතනවා රජගහ නුවර කඳුවලල්ල ඇතුළට කියන ඒ ප්‍රදේශයේ ඒ වගේම දෙව්දත්තර ස්වාමීන් වහන්සේ ගල් පෙරලීම මුගලන් මහරහතන් වහන්සේට යකෙක් ටොක්කක් ගැනීම මේ වගේ වැදගත් වටිනා කියන එකම එක රාජ්‍යයක් වන්නේ මගධ රාජ්‍යය. ජීවක පීතුමාගේ අඹවණය බිම්බිසාර රජතුමාගේ රාජ්‍ය තිබුණු ස්ථානයේ ඒ වගේම සුනීත වස්සකාර සෙම්පතියන් හිටපු ස්වයං පෝෂිත ප්‍රබල රාජ්‍යයේ කොටසකට ඔයාලා පය ගහලා ඉන්නේ. එතකොට මේ පය ගහලා තිබෙන්නේ නාලක ගමට. නාලක ගමේ වචනේ අර්ථය න ධන අලම් ධන දාන අලන්දා. අලසක් අඩුවක් නැතුව බුද්ධිය ප්‍රඥාව දෙන්නේ ඒ නම් වේ නාලන්දා. බුද්ධිය ප්‍රඥාව අලසක් අඩුවක් නැතුව කාටද දෙන්නේ? ಭಾರತයේ අධ්‍යාපන ශාලා 6ක් පිහිටුණා. තක්ෂිලා, වික්‍රමශිලා, ජගත්තලා, නාලන්දා, ඕදන්තපුරි, වලබි. මේ අධ්‍යාපන ශාලා 6 අතරින් බෞද්ධ වික්ෂුන් වහන්සේ නමක් අධ්‍යාපනය ලැබපු ලොව ශ්‍රේෂ්ඨ නිකේතනය නාලන්දාව. එතකොට නාලන්දාව කියපුවාම ගුණකර්ක මව්පියවරුනි ලංකාවේ මව්පියවරු කතා පුවත් දෙකයි දන්නේ. එක වික්ෂුන් වහන්සේලා 10000ක් දන් වළඳනකොට උන්වහන්සේලා නේවාසිකාගාර ඇතුළට දාලා ගිනිබත් කරයි කියලා සෙවණේ කරාද ඒ මහ පොළොවේ නටබුනුයි අපට අද දකින්න ලැබෙන්නේ. දෙවෙනි කතා පුවත පුස්තකාල 3ක් කෝටි 9ක් ත්‍රිපිටකයේ ගිනිබත් කරපු නාලන්දා. හැබැයි ඊට වඩා පුළුල් කතාවක් තිබෙනවා. පළවෙනි කතා පුවත බුදුන් වහන්සේගේ සරියුත් මහ රහතන් වහන්සේගේ ගම වන්නේ මේ නාලක ගමේ උන්වහන්සේගේ දාති ස්තූපය බලන්න තිබෙනවා. අද ඉඳලා වසර 2500 ක ඉහතදී නිර්මාණය කරපු ස්ථානය. දෙවෙනි කතා පුවත පුස්තකාල 3ක් සමග වික්ෂුන් වහන්සේලා 10000ක් ගිනිබත් කිරීම. තුන්වෙනි කතාව නාලන්දාව ගිනිබත් කළා වසර 830කට පස්සේ අද ඔබ දකින්නේ. එහෙමනම් ඒ නාලන්දා සරසයි භූමිය දකින්න බලන්න කතා කරන්න ගොඩක් දේවල් තිබුණත් මෙහෙම කියනවට වඩා ඔබට යමක් දෙයක් පෙන්නලා මුළු ಭಾರತයේ උණු වෙච්ච ගඩොල් සරියුත්තනක දාති ස්තූපේ නේවාසිකාගාරයක් පෙන්නලා අවබෝධයක් ලබා දෙන්න වෙරදරනවා. ඔබ අප දකින්න නාලන්දා පුදබිම කුමාර නාලන්දා සරසයි භූමියේ
බෞද්ධ භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු නේවාසිකාගාර 108ක් වසර 800ක් ශ්‍රේෂ්ඨ රජවරුන් කීප පොළක් විසින් නිර්මාණය කරනවා. 108න් එකක් ඇතුළට මේ අපි ආවේ. කාමර කුටි ඔබ පසු කළා. එදා සංඝාරාමයක් භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු නේවාසිකාගාරයක් ඇතුලේ කාමර කුටි ආරණ්‍යගතවා රුක්කමූලගතවා ශුන්‍යාකාරගතවා කියන භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු ස්ථාන. ඇඳන් නැති කාමර. මේ මහලේ දෙවනි තට්ටුවේ ඇඳන් දෙකක් අල්මාරි දකින්න ලැබෙනවා. ඒවා නිර්මාණය කළ තියෙන්නේ අර විදියටම බිත්ති කපලා බිත්ති වලින් ලස්සනට. යම් තැනක ඔබ කොන්ක්‍රීට් දකින්නේ 19 වෙනි සියවසේ ඉංග්‍රීසි ජාතිකව දාපුවා. ගුරු පියාණන් වහන්සේලා උගන්වපු ස්ථාන ස්ටේජ් මණ්ඩප. ඒ කියන්නේ සිස්වාමීන් වහන්සේලාට ප්‍රශ්න විචාර කරන ලද ස්ථාන උගන්වපු ස්ථාන ස්ටේජ් මණ්ඩප ඔබට දකින්න ලැබෙනවා. විශාල ප්‍රතිමා වහන්සේ නමක් වැඩ හිටපු ස්ථානයක ආසනයක්. අනිත් සියල්ල පොළොවට විනාශ කරලා දාලා තිබෙනවා. අදට ආසනයේ පමණක් දකින්න ලැබෙනවා. චන්ද්‍රකාන්ත පාසානි කියන ගලෙන් නිර්මාණය කරන ලද බුදුගයක්. අදටත් ඒ ගල් කොටි දෙක දකින්න ලැබෙනවා. මූන් ස්ටෝන් කියන ගල්. එහා පැත්තට බර වෙන්න ලිඳක්, හාල් කබඩා, ධාන්‍ය කබඩා දකින්න ලැබෙනවා. එතකොට මතක තියාගන්න තියෙන ගුණගරුක මව්පියෝනේ වසර 800ක් ශ්‍රේෂ්ඨ රජවරු හදපු නාලන්දාව කොහොම ලස්සනට තියෙන්නේ නැද්ද? ඒ නිසා මම නැවත එක ගැන වර්ණනා කරන්න යන්නේ නැහැ. වසර 800ක් අවුරුදු 800ක් භික්ෂුන් වහන්සේලා 10000ක් සඳහා ලස්සන නිර්මාණ කළා තිබෙනවා. එහෙත් වැදගත් දේ දන්වල දන්න භික්ෂුන් වහන්සේලා 10ක් 12ක් අතර මේ වගේ ඇතුළට වඩිනවා. බලාගෙන ඉඳලා ප්‍රධාන දොර වහනවා, ගිනිබත් කරනවා. මේව ඇතුලේ සියලු භික්ෂුන් වහන්සේලා ගිනිබත් දෙමින් මහ පොළොවට පාත් වෙනවා. වසර 700කට අධික කාලයක් පස් වලින් පිරෙනවා. ඉංග්‍රීසි ජාතිකයෝ මේ පස් ටික හාරගෙන කැණීම් කරමින් පල්ලෙහාට බහිනවා. ලැබිච්ච ආකාරයට සංරක්ෂණය කරනවා. කැණීම් කිරීමේදී සංරක්ෂණය කිරීමේදී එලිපෙහෙලි කිරීමේදී ලැබුණා ඇටකටු එහෙම නැත්නම් ධාතුන් වහන්සේලා පාත්‍රවල තැම්පත් කරපු හාල් ගිනිබත් වෙච්ච හාල් උන්වහන්සේලා වළඳනකොට ගිනිබත් වෙච්ච ඒවා තැම්පත් කරලා තියෙනවා. එහෙමනම් ඔබ අප දකින්නේ නේවාසිකාගාරයක් පමණයි. එකක් මෙහෙමනම් තව 107ක් බලන්න තියෙනවා. ගිනිබත් කළා වසර 830කට පසු ඔබේ නෙතින් එක් නේවාසිකාගාරයක් දැක්කේ. මෙතෙක් කළා කියපු සාරාංශය ශ්‍රේෂ්ඨ රජවරුන් කීප පොළක් වසර 800ක් හදන ලද නාලන්දාව වසර 4ක් තුල 3 වතාවක් ගිනිබත් කරනවා. ගිනිබත් කළා වසර 830කට පසු අද නෙතින් අපේ එක් නේවාසිකාගාරයක් දැක්කා. තව 107ක් බලන්න තියෙනවා. නාලන්දා සරසයි භූමියේ එක් නේවාසිකාගාරයක් බලලා සියල්ල එක සමාන එකක් බැලුවා. ප්‍රධාන දොරටුවක් ළඟට ආවා. දොරටුවත් එක සමාන. හොඳට අහගන්න. දොරටුවක් ගා මෙතන මේ දකින්න ලැබුණේ එදා පොකුණක්. මේ පොකුණෙන් අතපය මූණකට සෝදගෙන දෙපැත්තේ තිබුණා කුටි. තථාගතයන් වහන්සේගේ ප්‍රතිමා වහන්සේලා. මේ බලන්නකො පැරණි ලංකාවේ ගෙවල් වල පොකුණක් තිබුණා. අද තියෙන ටැප් එකක්. සංස්කෘතිය නැති වුණා. කුටි වලින් අර්ථවත් කරන්නේ අර තාත්තා කෙනෙක් කිව්වා අර කාමර වලයි කුටි තියෙන්නේ. කුටි වලින් අර්ථවත් කරන්නේ ගෙදර ඉස්සරහා තියලා තියෙන බුදු පිළිමයක්. එනේ වස්දොස්සෝ යම් කෙනෙක් යම් දෙයක් කරලා ගෙනවත් ඒක ඉදිරියට එන්නේ නැහැ කියන අර්ථය දෙන බුදුහාමුදුරන්ගේ ඉදිරියේ. එතකොට හොඳම නිදර්ශනයක් කියන්නේ අපේ පන්සල් වල දම්පෙන් හම්බ වෙනාමනේ. ඇයි මේ දානශාලාවේ සීලි මහරහතන් වහන්සේගේ පින්තූරේ ගහන්නේ? ඔච්චර හම්බ වෙන දැන්. එහෙමයි ඒ අර්ථවත් දෙයක් තියෙනවා. දැන් කතා පැහැදිලිනේ. එහෙමනම් මේ කුටි වලට ප්‍රතිමා වහන්සේලාට වන්දනා කළා. උන්වහන්සේලා වඩින ප්‍රධාන දොරටුවයි මේ. දන්වල දැන් ඇතුළට වඩිනවා. මේ ප්‍රදේශයේ දෙනා පාලකෙක් වැදගත් ටික කියන්නේ. මේ ප්‍රදේශයේ දෙනා පාලකෙක් කවුද? මොහමඩ් බක්තියාර් කල්ජී කියන මුස්ලිම් පාලකයා. තමන්ගේ චරපුරුෂයන් 200ක් ගෙනවා. අස්සය 100ක් උඩ නංගලා. කසාවතක් ඇඳගත්ත කළු පාත්‍රයක් ගත්ත හිස මුඩු කරගත්ත බලසේනාවක් ඉන්නේ. ඔවුන් ත්‍රිපිටකය අධ්‍යයනය කරන්නේ ඇතුල් වෙනකන් ඉඳලා දොරවල් වහලා ගිනිබත් කරන්න. නැත්තම් බෙලි කපලා ඝාතනය කරන්න. නැත්තම් ගල් මුගුරු ගහලා මරන්න. කරන්නේ එක ක්‍රියාවයි. මේ විශාල ලී දොර වහනවා, ගිනිබත් කරනවා, ගිනි සැරටුණු වෙච්ච gadu. දැන් එළියට එවිල්ලා බලාගන්න. හොඳට බලාගන්න. අපි එම්ම එකලා යන්න යනවා. ඔයාලත් එවිල්ලා බලාගන්න. ඔයාලගේ දරු පැටව ටික මතක් කරගෙන මේක බලාගන්න. මගේ අතින් පෙන්නන්නේ හැංගින්නේ නැතුව එවිල්ලා බලාගන්නකෝ. එහෙම මෙලියට යන්නේ. ස්වාමීන් වහන්සේලා සමග ඇතුලේ භික්ෂුන් වහන්සේලා කොහොම පිච්චෙන්නේ නැද්ද? ඔයාලට ගෙදර දරුවෝ ඉන්නා කියලා බලා ගන්නකො. දැක්කද? මුළු ඉන්දියාවේ වැඩිම උණු වෙච්ච ගඩොල් දකින්න ලැබෙන එක මේ ස්ථානය. බලලා ඔයාලා ගත යුතු සාරාංශය. අපිට ගෙදර දරුවෙක් ඉන්නවා. ස්වාමීන් වහන්සේලා හා පුස්තකාල ගිනිබත් තුන කවර කතාද ගඩොල් මෙහෙම උණු වුණාන. බෞද්ධ
භික්ෂුන් වහන්සේලා වැඩ හිටපු නේවාසිකාගාර 108ක් ශ්‍රේෂ්ඨ රජවරුන් කීප පොළක් මයිල් 7ක් දිගින් යුක්ත වෙන මයිල් 3ක් පළලින් සමන්විත වෙන අපේ වචනෙට කිව්වොත් කිලෝමීටර් 10ක් දිගින් කිලෝමීටර් 5ක් පළලින් මහා විශාල විශ්වවිද්‍යාල භූමියක් නිර්මාණය කරනවා. විශ්වවිද්‍යාල භූමියට පරියප්ති, පටිපත්ති, පටිවේදී සූත්‍ර විනය අභිධර්මයේ ප්‍රශ්න අහපු සිසු ස්වාමීන් වහන්සේලා 120ක් ප්‍රවේශ කරනවා. ඒ භික්ෂුන් වහන්සේලාගේ දිසා 4ට